අයිබෝවන් SL Free Traffic YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් channel එකට දාන දෙවැනි වීඩියෝ එක channel එකට පළවෙනි වීඩියෝ එක දැම්මා Gap social media platform එක සම්බන්ධව. ඉතින් ඒ වගේම තමයි මම පළවෙනි වීඩියෝ එකේදීම මේ කතා කරා මේ කියන්නේ ටිකක් වෙලාවක් ලබා ගනිමින් මම කතා කරා මගේ අරමුණ මොකක්ද කියලා. SL Free Traffic YouTube channel එක ජනවාරි 1 වෙනිදා තමයි හැදුවේ. ඉතින් අලුත් වෙනසක් සමග ඉතින් මම අලුත් වැඩක් කරන්න තමයි මේ channel එක හැදුවේ. ඉතින් මේ සම්පූර්ණ 100% free අපේ ව්‍යාපාරයට social media හරහා අපි free traffic එක ලබා ගන්න කොහොමද කියලා. ඉතින් එහෙමනම් අද දෙවැනි වීඩියෝ එක. ඉතින් තාම ඔයගොල්ලෝ SL free traffic YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි subscribe කරලා විතරක්මදි bell button එක all කියලා දාගන්න. මේ වීඩියෝ එක දැම්ම sign in notification එක එනවා ඔයගොල්ලන්ට ඇවිල්ලා ඉස්සෙල්ලා තමයි වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපේ YouTube channel එක SL Moneygat YouTube channel එක තාම subscribe කරලා නැති කෙනෙක් නම් ඔයගොල්ලන්ට SL Moneygat YouTube channel එක subscribe කරන්න. subscribe කරලා මේකෙත් bell button එක all කියලා දාගෙන ඉන්න. මොකද මේ YouTube channel දෙකටම ඉතාම වටිනා කියන වීඩියෝස් දානවා. ඉතින් මම SL Moneygat YouTube channel එකේදී කතා කරන්නේ ගොඩක් වෙලාවට affiliate marketing, print on demand, freelancing, CPA marketing, mini job මීට අමතරව බ්ලොගර් සම්බන්ධව කතා කරනවා. ඉතින් Google site එකකින් කොහොමද ස්ටෝර් ගන්නේ ඔය අනම්මනම් කතාන්දර ටික කොහොම ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට දෙයක් හරියට ඉගෙනගෙන ඒ කියන්නේ මේ සාමාන්‍ය දේවල් නෙවෙයි, සාමාන්‍යයෙන් ඔය ඇඩ් ක්ලික් කරන දෙයක්, එහෙම නැත්නම් ගේම් එකක් ගහන දෙයක්, එහෙම නැත්නම් මොනවා හරි රිෆරල් ලින්ක් එකක් ප්‍රොමෝට් කරන දෙයක් නෙවෙයි. ඔයගොල්ලන්ට දෙයක් ඉගෙනගෙන මාසෙකට ඩොලර්ස් 500ක් 1000ක් 2000ක් 3000ක් හම්බ කරගන්න පුළුවන් ගමනක් තමයි මේ SL Moneygat YouTube channel එක හරහා කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට විවේචන තියෙන්න පුළුවන් සමහරක් දෙනෙකුට channel එකේ කරන කියන දේවල් තේරුම් ගන්න බැරි පිරිසක් ඉන්නත් පුළුවන්. සමහරක් දෙනෙක් ඉන්න පුළුවන් මේ channel එකේ කතා කරන දේවල් තේරුම් ගන්න පුළුවන් කට්ටිය. ඉතින් සමස්තයක් විදිහට මට channel එකේ දාන වීඩියෝ වලට බැනලා කමෙන්ට් දාන්න නැහැ. ඉතින් ඒක ඉතින් සතුටුයි. මේ කතා කරන දේවල් ගොඩක් දෙනෙකුට තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා අදම ඔයගොල්ලෝ SL Moneygat YouTube channel එකට දාලා තියෙන වීඩියෝ ටික ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් වීඩියෝ බොහෝ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ ටික බලන්න පුළුවන්. ගොඩක් affiliate marketing සම්බන්ධ වීඩියෝ කීපයක් දාලා තියෙනවා. අලුත් affiliate marketing ලංකාවේ ගොඩක් දෙනෙක් කතා කරලා නැති affiliate marketing platform සම්බන්ධව කතා කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි freelancing, mini job, English typing, data entry, proof trading මේ වගේ දේවල් කතා කරලා තියෙනවා SL Moneygat YouTube channel එක හරහා. ඉතින් ඕගොල්ලන්ට මේ වීඩියෝ ටික බලා ගන්න පුළුවන්. ඉතින් අදම ගිහලා වීඩියෝ ටික බලන්න. ඒ වගේම තමයි අපි article දාලා තියෙනවා money best trips article දාලා තියෙන. ඉතින් මේ article ටික සිංහලෙන් දාලා තියෙන article ටික ඔයගොල්ලන්ට කියවන්න පුළුවන්. මේ article ටික කියවලා ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. affiliate marketing, CPA marketing, print on demand, freelancing, mini job, English typing, ebook selling, photo selling, cryptocurrency affiliate, YouTube, මේ social media marketing, fashion affiliate ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙතනින් පේනවා PayPal හදන විදිය, Payoneer හදන විදිය, ඒ වගේම තමයි Fiverr gig එක ප්‍රොමෝට් කරන්නේ කොහොමද, මේ කතන්දර ටික ඔක්කොම ටික මම මේ ආටිකල් හරහා කතා කරලා තියෙනවා. තව ඉස්සරහට කතා කරනවා. ඒක නිසා අදම ඔයගොල්ලෝ money best trips Facebook account එක follow කරලා එකතු වෙන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් අපේ Telegram group එකට join වෙන්න. Telegram group එකට join වෙන link එක මම මේ වීඩියෝ එකේ පහළ දාලා තියෙනවා. ඉතින් මේ Telegram group එකට join වෙලා ඔයගොල්ලෝ දන්නේ නැති දෙයක් දැනගන්නත්, ඔයගොල්ලෝ දන්න දෙයක් දන්නේ නැති කෙනෙකුට share කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ Telegram group එක හරහා මම ඉදිරියට බොහෝ දේවල් කතා කරන්න හිතාගෙන ඉන්න. ඉතින් අදම ඔයගොල්ලෝ Telegram group එකට join වෙන්න. Telegram group එකට join වෙන්න ඔයගොල්ලන්ට 100% free සත පහක්වත් ගන්නෙ නැහැ. ඉතින් මම මෙතනදී description එකේ දාලා තියෙනවා විධිමත් ක්‍රමයට අන්තර්ජාලය හරහා මුදල් හම්බ කරන්න කොහොමද
ඒ වගේම තමයි මේක A to Z අපි කතා කරනවා කියලා ඉතින් දාලා තියෙනවා. ඉතින් step by step ඒ වගේම තමයි මේ group එක හරහා කිසිදු පිරමීට ජාවාරම ප්‍රවර්ධනය කිරීම හෝ අනුබල දීම ඊට ඒ කියන්නේ සපුරා තහනම් එහෙම කරන පුද්ගලයෝ හම්බුනොත් ඒගොල්ලන්ව මේ group එක හරහා අයින් කරන ලබනවා. ඉතින් එහෙමනම් මම කතා කරා වගේ පළවෙනි වීඩියෝ එකෙදිත් කතා කරා selfie traffic YouTube channel එකේදී ඕගොල්ලන්ට affiliate marketing කරන කෙනෙකුට CPA marketing, print on demand, freelancing, blogger ඒ වගේමයි website ඒ වගේමයි Facebook page එකක් කරන කෙනෙකුට කොහොමද social media හරහා free traffic එක ගන්න කියලා තමයි මම කතා කරන්නේ. එහෙමනම් ඉතින් අද අපි යමු අපි කතා කරන social media platform eකට. අද කතා කරන social media platform එකේ නම තමයි Mewe. එහෙම නැතිනම් mewe.com. right මම මෙතන ගියා similarweb එකට ගියා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් www.similarweb.com වෙබ්සයිට් එකට ගිහිල්ලා ඕගොල්ලන්ට mewe.com URL එක සර්ච් කරලා බලලා ඉතින් ඕගොල්ලන්ට එතනින් රිසල්ට් එක ලබා ගන්නත් පුළුවන්. එහෙම නැතිනම් ඕගොල්ලන්ට පුළුවන් extension එක similarweb extension එක plug කරලා pin කරලා ඕගොල්ලන්ට ඉතින් අපිට පුළුවන් Mewe එකේ Mewe social media platform එකේ අපිට පොඩ්ඩක් analyze කරලා බලන්න පුළුවන් කොහොමද traffic එක එන්නේ කියලා. ඉතින් world wide ඕගොල්ලන්ට මෙතන පේනවා ඇති global rank එක. ඒ වගේම තමයි category rank එක මෙතනින් තියෙනවා, country rank එක තියෙනවා. country rank එක තියෙනවා USA. ඒ වගේම තමයි category rank එක තියෙනවා. ඉතින් Mewe social media platform එක grow වෙන social media platform එකක්. ඒ වගේම තමයි මිලියන 7.1ක් visitors ලා monthly visit කරනවා. ඉතින් හොඳ traffic එකක්. ඒ වගේම තමයි ඔයගලන්ට මෙතනදී ස්පෙෂලි දෙයක් කියන්න ඕනේ. මෙතන traffic එකේ top country 5 මෙතන ඔයගලන්ට පේනවා ඇති US, UK, Canada, Australia, Italy. මේක ඊටම වැදගත්. ඒ කියන්නේ බොහෝ ධනවත් රටවල් 5ක් තමයි මෙතන Mewe social media platform එකට එන්නේ. ඒ කියන්නේ visitors ලා එන්නේ. ඉතින් අපිට මේක අපේ ව්‍යාපාරය වර්ධනය කරගන්න, ප්‍රවර්ධනය කරගන්න, අපි කරන online field එකට උපකාරයක් කරගන්න Mewe social media platform එක ඉවහල් වෙයි කියලා මම හිතනවා. ඉතින් US ඇමරිකා ජනපදයෙන් 57.47යි ලොකු භාගයටත් වැඩිම traffic එක තියෙන US ඒ වගේම තමයි UK 4යි, Canada 3යි, Australia 3යි, Italy 3යි. මේ විදිහට ඕගොල්ලන්ට traffic එක බලා ගන්න පුළුවන්. එහෙමනම් අපි මෙතන first name එක, last name එක, email එක, නැවත email එක, ඊට පස්සේ ඔයගොල්ලන්ගේ phone number එකෙන් මේකට registration එක වෙන්නත් පුළුවන්. password එක ඔයගොල්ලන් අවුරුදු 16ට වඩා වැඩි වෙන්න ඕනේ කියලා මෙතන privacy policy වල සඳහන් කරලා තියෙනවා. මේ ටික දීලා ඔයගොල්ලන්ට sign up වෙන්න පුළුවන්. account එකක් create කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ තමන්ගේ නමින්ද Mewe social media එක හදන්නේ. එහෙම නැතිනම් ඔයගොල්ලෝ affiliate marketing වගේ දෙයක් කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් USA, UK, Canada වෙන්න මේ වගේ රටවල් වල fake name generate වලට ගිහිල්ලා name එකක් හොයාගෙන ඔයගොල්ලන්ට අන්නේ name එකෙන් හදා ගන්න පුළුවන් Mewe social media platform එක. හැබැයි ඔයගොල්ලෝ freelancing කරනවා නම් ඔයගොල්ලෝ Fiverr එහෙම නැත්නම් Kwork legit වගේ freelancing site එකක් කරනවා නම් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ real name එකෙන් registration එක වෙන එක තමයි මම හිතන්නේ හොඳම දේ. ඒකට හේතුව එහෙම නැති වුණොත් ඔයගොල්ලන්ගේ geek එක promote කරනකොට ඔයගොල්ලන්ගේ fake name එකක් තිබුණොත් ඔයගොල්ලන්ට geek එක ඔයගොල්ලන්ගේ real name එකක් තිබුණොත් ඔයගොල්ලන්ගේ පොඩි ප්‍රශ්නයක් එනවා එන buyer-ට. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ freelancing කරන කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් mewe.com එකේ ඔයගොල්ලන්ගේ real name එකකින් registration එක වෙන්න. ඉතින් මගේ account එකක් තියෙනවා. මම ඒ account එකට log වෙලා පෙන්නන්නම්. Mewe social media platform එකේ මෙන්න මෙහෙමයි interface එක. මෙන්න මේ විදිහට home, chat, group, page, event මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙතනදී අප්ඩේට් කරගන්න කියලා දෙන. ඇත්තට මේක එහෙම අප්ඩේට් කරගන්න ඕනේ. අපිට ෆ්‍රී පාවිච්චි කරගන්න පුළුවන් අපේ වැඩ කටයුතු සඳහා. ඉතින් ඒ වගේම තමයි මෙතන
notification bell එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා profile. මෙතන profile කියන එක තාම වැදගත්. ඊට කලින් අපි මෙතන තියෙනවා event you friend join කියලා. ඉතින් මෙතනදී අපිට කරන්න තියෙන්නේ අපිට friends ලා add කරගන්න පුළුවන් මේ way එකට. ඒ වගේම තමයි මෙතන browser group තියෙනවා. ඒ වගේම තමයි page තියෙනවා. ඉතින් මේක කෙලින්ම gap එක වගේම මේ way එකත් Facebook එකට බොහෝසේ ආසන්නයි. ඉතින් අපිට තියෙන්නේ Facebook පාවිච්චි කරන කට්ටියට ඕගොල්ලන්ට ඉතාම ලේසියෙන් gap එකේ හා මේ way social media platform වල වැඩ කටයුතු ටික කරගන්න පුළුවන්. ඉතින් අපිට මෙතනදී අපිට මෙතන profile වලට යන්න ඕනේ. මෙතන profile වලට ගියාම මෙන්න මෙතන මම මේ fake name එකකින් තමයි USA fake name එකකින් මම හදාගෙන තියෙන්නේ. account එක මෙතනින් ඕගොල්ලන්ට පුළුවන් my computer වලට ගිහලා ඕගොල්ලන්ට image එකක් add කරගන්න පුළුවන්. ඉතින් මෙතන image එකක් add කරගන්නකොට affiliate marketing CPA marketing වගේ දෙයක් online field එකේ කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් Pixabay unclass වගේ copyright free image එකක් ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ freelancing gig එකක් නම් ඔයගොල්ලෝ promote කරන්න ඔයගොල්ලන්ගේ real profile image එකක් use කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන city එක, job එක, company, school, college මෙන්න මේ ටික ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. about මෙතන ඔයගොල්ලන් සම්බන්ධ පොඩි හැඳින්වීමක්. ඒ වගේම තමයි මෙතන තියෙනවා ඔයගොල්ලන්ගේ profile එක share කරන්න පුළුවන්. මෙතනින් ඔයගොල්ලන්ට copy කරගන්න පුළුවන් Facebook එකේ, Twitter එකේ share කරලා ලොකු traffic එකක් ඒ social media හරහා ඔයගොල්ලන්ට මේ way එකට ඇදලා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. right ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් post මෙතනින් වැදගත් දෙයක් තියෙනවා. මෙතනින් තියෙනවා edit background photo කියලා. මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට cover එක හදාගන්න පුළුවන්. මේ resolution එකට ඔයගොල්ලන්ට cover එක හදාගන්න පුළුවන්. right මේ ටික තමයි වැදගත්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන settings තියෙනවා. මේ settings වල ඔයගොල්ලන්ට ගිහිල්ලා හදාගත යුතු දේවල් හදාගන්න. right ඊට පස්සේ අපි නැවතත් home එකට එමු. home එකට ආයෙවිල්ලා ඔයගොල්ලන්ට මෙතනින් ඔයගොල්ලෝ කාත් එක්ක හරි chat කරනවා නම් මෙතනින් ඔයගොල්ලන්ට chat box එක පේනවා. ඒ වගේම තමයි මෙතනින් ඔයගොල්ලන්ට group එකට add වෙන්න පුළුවන්. තමන් කැමති group එකකට. ඉතින් අපිට මෙතනින් group කියන තැන අපිට මෙන්න මේ විදියට click කළාම මෙන්න මේ විදියට අපිට group පෙන්නනවා. හරිද? මේ තියෙන්නේ group, music, travel මේ ඔයගොල්ලන්ට පේනවා ඇති animals, pets, technology, comedy ඒ වගේම තමයි ඕනම group එකක් ඔයගොල්ලන්ට මෙතනින් search කරගන්න පුළුවන්. මෙතනින් search group කියලා ඔයගොල්ලෝ affiliate කරනවා නම් CPA කරනවා නම් ඔයගොල්ලන්ට niche එක අනුව affiliate marketing කරන කට්ටියට especially ඔයගොල්ලන්ට niche එක අනුව ඔයගොල්ලන්ට මෙතනින් group වලට join වෙන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට මම මෙතනින් travel කියන group වලට මම ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති category තියෙනවා. ඒ වගේම තමයි මෙතන travel trips and tricks කියලා තියෙන group එකක්. මේ group එකේ 83700 8 දෙනෙක් ඉන්නවා. මෙන්න මේ වගේ විශාල group සංඛ්‍යාවක් තියෙන අතරේ group වල විශාල member සංඛ්‍යාවක් ඉන්නවා. ඉතින් ඒ වගේම තමයි මෙතනදී ඔයගොල්ලන්ට group එකට join වෙනකොට මෙතනදී ඔයගොල්ලන්ට apply කරන්න ඕනේ මේ group එකට join වෙනකොට. ඉතින් ඔයගොල්ලන්ට apply කරලා මේ group එකට join වෙන්න පුළුවන්. ඉතින් අර Facebook ක්‍රමයේම තමයි Facebook එකේ වුණත් අපි group එකකට join වෙනකොට ගොඩක් වෙලාවට apply කරන්න තියෙනවා ඒ group එකේ adminට. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට group වලට join වෙන්න පුළුවන්. unlimited group සංඛ්‍යාවක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් වැදගත් දෙයක් තව තියෙනවා. ඔයගොල්ලන්ටම කියලා group එකක් create කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ කරන niche එක අනුව මෙතනින් group name එක, ඒ වගේමයි group එකේ description එක මෙතෙන් add කරන්න පුළුවන්. ඒ වගේම තමයි group එකට ඔයගොල්ලන්ට upload කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට cover image එක. ඉතින් මේ ටිකත් මේ විදිහටම තියෙනවා. ඊට පස්සේ next කරලා ඔයගොල්ලන්ට group එක create කරගන්නීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන page Facebook එක වගේම තමයි මෙන්න මේ විදිහටමයි page පෙන්නන්නේ. අනිත් ඔයගොල්ලන්ට create කරගන්න පුළුවන් new page එකක් ඔයගොල්ලන්ට. ඒ වගේමයි page මොන කියන්නේ ඔයගොල්ලන්ට category අනුව page වලට join වෙන්න පුළුවන් මෙතනින් search කරලා. right ඊට පස්සේ ඔයගොල්ලන්ට
කාට හරි ප්‍රශ්නයක් එන්න පුළුවන් කොහොමද අපි පෝස්ට් එකක් දාන්නේ කියලා. ඉතින් ඔයගලන්ට පෝස්ට් එකක් දාන්න මෙන්න මෙතෙන් යන්න පුළුවන්. මෙතන උඩට ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයගලන්ට පෝස්ට් එකක් දාන්න පුළුවන්. මෙතනදී ඔයගලන්ට මෙතනින් ටයිටල් එක දාන්න පුළුවන්. වගේම තමයි මෙතන ෆොටෝ, ෆයිල්, වීඩියෝ මෙන්න මේ විදිහට ඔයගලන්ට ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෝස්ට් එක දානකොට Facebook එක වගේම තමයි my contact. එතකොට මෙතනින් අපිට මේ ඒ කියන්නේ අපේ friends ලට විතරද පෙන්වන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට public ද කියලා. ඉතින් අපිට මෙතනින් public දාලා ඉවරලා මේ පෝස්ට් එක අපිට පෝස්ට් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන ඊටාම වැදගත් දෙයක් තියෙනවා. මම ඒකත් පෙන්වන්නම්. වැදගත් දෙයක් තියෙනවා. ඒක තමයි අපි පෝස්ට් එකක් දානකොට අනිවාර්යයෙන්ම අපේ නිච් එකට අදාළව අපි පෝස්ට් එකක් දානකොට අපි හරියම hashtag ටික එහෙම නැත්නම් keyword ටික use කරන්න ඕනේ. ඉතින් අපිට tag ටික use කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මම health product එකක් නම් affiliate කරන්න ඕගොල්ලන්ට පුළුවන්. මෙතන හරියට keyword ටික එහෙම නැත්නම් tag ටික මෙන්න මෙතන හරි يعني related වෙන keyword ටික එහෙම නැත්නම් tag ටික මෙතන භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. දැන් ඕගොල්ලෝ Fiverr එකේ logo design කරන කෙනෙක් නම් ඕගොල්ලන්ට පුළුවන් logo design වලට related වෙන logo design වලට related වෙන keyword ටික මෙන්න මෙතන මේ tag keyword එකයි keyword එකයි ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට post එක දාලා ඕගොල්ලන්ට පුළුවන් හරියම keyword ටික use කරන්න. මේ keyword ටික use කිරීමේදී ඇති වැදගත්කම තමයි ඔයගොල්ලෝ social media හරහා හරියට related වෙන keyword ටික use කරනවා නම් ඔයගොල්ලන්ගේ post එක search වෙන සම්භාවිතාවය ඉතාම වැඩි. ඉතින් ඒ වගේම තමයි මේක තව දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මම පාතට ආවා. මෙතන තියෙන cryptocurrency සම්බන්ධව දෙයක් තමයි මේ post එක දාලා තියෙන්නේ. මෙතනදී ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ හිතන්න ඔයගොල්ලෝ වෙබ්සයිට් එකක් කරනවා නම් වෙබ්සයිට් එකක් බ්ලොග් එකක් කරනවා නම් බ්ලොග් එකක් ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ landing page එක ඔයගොල්ලන්ට ප්‍රොමෝට් කරන්න පුළුවන්. ඇෆිලියේට් මාකටිංగ్ කරන කට්ටියට Fiverr කරන කට්ටියට ඔයගොල්ලන්ගේ Fiverr ගීච් එක ප්‍රොමෝට් කරන්න පුළුවන්. මෙතන කෙලින්ම post එක දානකොට ඔයගොල්ලන්ගේ URL එක ඇඩ් කරගන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලන්ට කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට link දාන්න පුළුවන්. link එක spam වෙන්නේ නැහැ. ඒක නිසා ඔයගොල්ලන්ට link එක දාන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ Google site එකෙන් හදාගන්න affiliate කරනවා නම් ඔයගොල්ලෝ Google site එකෙන් හදා ගන්නවා නම් ඔයගොල්ලෝ landing page එකක් bit.ly වලින් එහෙම නැත්නම් මොනවා හරි link short කරන site එකකින් short කරලා දාන්න. මොකද දිග link එකක් දාන්න එපා. product එක link එකක් එහෙම් පිටින්ම ගෙනල්ලා දාන්න එපා. ඔයගොල්ලෝ link එක short කරලා දාන්න. ඉතින් YouTube channel එක, blog එක, website එක එහෙම නැතිනම් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ affiliate කරනවා නම් ඔයගොල්ලන්ගේ landing page එක එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ sales page එක කියවත් හරි sales page එකේ link එක promote කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට chat කරන්න පුළුවන්. ඉතින් ගොඩක්ම එන්නේ මම අර කලින් කිව්වා වගේ ඇමරිකන් වලින්, ඒ වගේම තමයි UK, කැනඩා, ඕස්ට්‍රේලියා, ඉතාලි වගේ රටවල් වල කට්ටිය ඉතින් ඒගොල්ලොත් එක්ක chat කරලා ඔයගොල්ලන්ගේ යම් කිසි ඔයගොල්ලෝ මේ ඔයගොල්ලන්ගේ ව්‍යාපාරයට අදාළව දෙයක් මේගොල්ලොත් එක්ක chat කරලා මේ ප්‍රොමෝට් කරගන්න පුළුවන්. ඒකත් ඔයගොල්ලන්ට අමතර වාසියක් විදියට හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙන්න මේකයි අද social media platform එක. ඉතින් ගොඩක් හොඳ social media platform එකක් mayway.com. හොඳ traffic එකක් ගන්න පුළුවන්. Facebook වගේම තමයි link එකක් දැම්ම කියලා මේක spam කරන්නේ නැහැ. ඒ වගේම තමයි හොඳ රටවල් වල top country පහක හොඳ traffic එකක් එනවා. ඉතින් අපිට මිලියන 7.1ක් කියලා කියන්නේ හොඳ traffic එක. ලක්ෂ 70ක traffic එකක් එනවා. free traffic එක. ඉතින් අදම උත්සාහ කරලා බලන්න ඔයගොල්ලෝ කරන online field එක අනුව Tamanටම කියලා තමන්ගේ ව්‍යාපාරේ සම්පූර්ණ 100% free ප්‍රවර්ධනය කරගන්න හොඳ traffic එකක් හදාගන්න, niche එකට ගැලපෙන traffic එකක් හදාගන්න. මෙන්න මේ වගේ social media විනාශ කරගන්න එපා. අනවශ්‍ය දේවල් වලට පාවිච්චි කරන්න එපා. account දෙක තුන හදන්න එපා. ඔයගොල්ලෝ එක account එකක් හදලා account එක grow කරගන්න niche එක අනුව. එහෙමනම් ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම ජය වේවා.